සුබ දවසක් මගේ යාළුවෝ සියලු දෙනාටම ඔයාලා ගොඩක් සාදරයෙන් පිළිගන්නවා SLM ටෙක් විතින් අරගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක තමයි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් ස්පෝර්ට් පරිදි වෙනද වගේ මතක් කරනවා අලුතෙන් ආපු මගේ යාළුවෙක්ට මේ වීඩියෝ එක බලන්න ආපු යාළුවෙක්ට කියන්න තියෙන එක දේ තමයි subscribe කරන්න මගේ channel එක bell icon එකත් ඕල් කරන්න කියලා බොහොම ආදරයෙන් මතක් කරනවා. අද කතාවේ මාතෘකාව තමයි Viber එක සහ WhatsApp එක. Viber එකට WhatsApp එක ටච් කරන්න පුළුවන් වේද ලංකාවේ ඇතුලේ? මේක තමයි මාතෘකාව. අපි යමු ඉස්සලාම WhatsApp එකට. කවුරුත් දන්න WhatsApp. මම යන්නේ වෙබ් රිවිව් එකට. හරිද? දැන් ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය දන්නවා WhatsApp එක 2023 අවුරුද්දට ගොඩක් ෆීචර්ස් ලංකාවට දීලා තිනවා ලීගලි. හරිද? දැන් ඉතින් මේ ෆීචර්ස් මීට කලිනුත් අපේ ලංකාවේ අය පාවිච්චි කරා WhatsApp mod හරහා ඊට පස්සේ spam ගහන්න හදාගත්තා. ඔන්න වගේ ගොඩක් දේවල් Viber එක අභිබවා WhatsApp එක යද්දි අර පිටින් හැදුනා වෙනමම WhatsApp ටිකක්. ඒ WhatsApp ඉතින් ඔය ඉන්දියාව පැත්තෙන්ම තමයි ආවේ. ස්පෑම් සංකල්පේ සහ ඔය Viber මේ WhatsApp mod කියන එක. හරිද? ඉතින් මේ මම දන්න දේවල් මට එහා ගිය ගොඩක් අය දන්න ඇති. ඉතින් ඔයාලා දන්න දේවලුත් අනේ පල්ලෙහාන් කමෙන්ට් කරගෙන යන්න. හරිද? අහන්න. දැන් අද කතා කරන්නේ WhatsApp එක ගැන නෙමෙයි Viber එක ගැන. Viber එකේ පුංචි බෙබිදීමක් තියෙනවා මට පේනවා. නැවත ලංකාවේ ඇතුලේ මොකද Viber එකත් දැන් ඩිංග අර ඒගොල්ලන්ගේ කලින් නැති වෙච්ච security safety එක දැන් හදාගෙන කියන එක තමයි ගොඩක් මම දැකපු නිවුස් වල තිබුණේ. ඉතින් මම ඒ නිවුස් නම් සේව් කරගත්තේ නෑ. ඉතින් කනුකාටුවට කරුණක් මම දැක්කේ හැටියට Twitter වල තිබුණා මේක ගොඩක් safety පැත්තෙන් ඩෙවලොප් වෙලා තියෙනවා කියන එක. මොකද කලින් ලංකාවේ Viber ගොඩක් කට්ටිය පාවිච්චි කරා වගේම ලංකාවේ දැන් Viber use කරනවා අඩු වෙලා තියෙන. අඩුයි කියන්නේ හොඳටම ඇත්තම නැති තරම් කීප දෙනෙක් use කරනවා නැත්තේ නැහැ. මම බැලුවා ගිහිල්ලා මේ Google Trend එකේ Google Trend පාවිච්චි කරලා මේ ලංකාවේ ඇතුලේ Viber එකද WhatsApp එකද පාවිච්චි වෙන්නේ කියලා මේ විදිහට දෙකම එකට කම්පෙයාර් කරලා බලනද ශ්‍රී ලංකාවේ fast day කියන්නේ අද දවසේ ඇතුළත මම බලන්නම්. අපි බලමුකෝ yes මාසයක් ඇතුළත කොහොමද අපේ ලංකාවේ මේ searches ගිහින් තියෙන්නේ කියලා බලන්න. ඔයගලන්ට නිල් පාටින් පෙන්වන්නේ WhatsApp එක, රතු පාටින් පෙන්වන්නේ Viber එක. බලන්න කොච්චරක්නම් මේකේ searches තියෙනවද WhatsApp වලට කියලා. ඉතින් WhatsApp හැටියට WhatsApp වලින් ගත්තාම ගොඩක් පළාත් වශයෙන් බෙදෙනවා. එතකොට WhatsApp වලට මෙන්න මේ විදිහ තැනක් තියෙනවා. අපි බලමු හැම අතකින්ම තියෙන්නේ අපේ අර ඡන්ද ප්‍රතිඵල පෙන්වනවා වගේ තමයි හැම අතකින්ම පෙන්වනකොට WhatsApp එක තමයි යාළුවනේ ගොඩක් ඉහළ තැනක ඉන්නේ. එතකොට මේ කියන්නේ පසුගිය මාසේ ඇතුළත. හරිද? පසුගිය දින 7 බලද්දි එතකොටත් ඒ විදිහම තමයි තාමත් Viber එකට ලංකාවේ ඉඩක් නැහැ. ඉස්සර හැදීගෙන ආවා. ඒ හැදීගෙන ආපු cloud එක හැදුණා නම් ඒ හිටිය පිරිස usage එක තිබුණා නම් WhatsApp එකට අල්ලන්න බැරි ලොකු usage එකක් තියෙනවා ලංකාවේ ඇතුලේ. මේ විදියට තනිකරම නිල් පාට වෙන්නේ නැහැ. එහෙනම් මේකෙන් භාගයක්වත් රතු පාටට පෙන්නන තරමට උනා මේ තියෙනවා. හේතුව ඒගොල්ලන්ගේ security update එකක් ගියේ නැහැ ටිකක් ලොකුවට. මොකද ඕගොල්ලන්ගේ personal message අපේ තමන්ගේ personal message එකක් කියන්නේ එහෙම කාටවත් එහෙම බලන්න අයිතියක් නැති දෙයක්. ඉතින් ඒ දේවල් Viber එකෙන් එළියට යන්න ගියා. සාමාන්‍යයෙන් දෙන්නෙක් අතර වෙච්ච සංවාදයක් තව කෙනෙක්ට ඊසිම බලන්න පුළුවන් කමක් Viber එක ඇතුලේ ඇති වෙච්ච නිසා Viber එක නැතුව ගියා. හැබැයි ළඟදි අප්ඩේට් එකක් ඒගොල්ලෝ කියනවා. පහුගිය අප්ඩේට් එක මම දැක්කා. ඉතින් Viber එකේ ඒගොල්ලෝ කියලා තියෙනවා මේ අලුත් security update එකක් ගිහින් තියෙන දැන් ඒගොල්ලන්ගේ Viber එක ප්‍රශ්නයක් නැතුව use කරන්න පුළුවන් කියන එක. දැන් අපි visitorsලා හැටියට ගත්තොත් මම Sinhala web extension එක පාවිච්චි කරනවා යාළුවනේ. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ worldwide කියන ලෝකෙ පුරාම 22 වෙනි තැනට තමයි Sinhala web browser එකේ Sinhala web extension එකේ මේක play කරන්න. ඒ කියන්නේ පෙන්වන්නේ monthly billion 3 billion මේකට visit කරා කියලා කියනවා පෙන්නනවා WhatsApp එකට. ඉතින් බ්‍රසීල් වල 12 වෙනි තැනට කියන ඕකේ වැඩිපුරම පාවිච්චි කරන 12 වෙනි තැනට බ්‍රසීල් වල country rank එකක් හැටියට තියෙනවා කියලා පෙන්නනවා මෙතන. හරි. අපි බලමු ගිහිල්ලා Viber එකේ කොහොමද Sinhala web browser එක නෝට් කරලා තියෙන්නේ කියලා. ඉතින් ඒකේ worldwide ගත්තොත් 7600
97 වෙනි තැනට තමයි එක තියෙන්නේ. ඒ වගේම monthly visitorsලා මිලියන් 10යි yes මිලියන් 10යි මෙතන ඒගොල්ලන්ගේ monthly visitorsලා ඉන්නවා කියන්නේ. ඉතින් පසුගිය මාර්තු මාසේ 10.5ක විසිටර්ස්ලා ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා කියලා පෙන්නනවා. ඉතින් කන්ට්‍රි රැන්ක් එකක් හැටියට යුක්‍රේන් වල මේක ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙනවා. ඒ වගේම 408 වෙනි තැනට යුක්‍රේන් වල මේ Viber පාවිච්චි වෙනවා කියලා කියනවා. හරි. ඉතින් ඔයගලන්ට අවස්ථාවක් තියෙන ඔන්න Viber ආයි පාරක් ඩවුන්ලෝඩ් කරලා මෙන්න මෙතනින් ඕනනම් කිසිම ප්‍රශ්නයක් නැතුව Viber ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් ඔයගලගේ PC එකට. Viber පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව ආයි පාරක් ඔන්න ලංකාවේ පොඩ්ඩක් යූස් කරලා බලන්න කියලා කියනවා. පොඩ්ඩක් කර වෙනස් අපි අර හැමදාම WhatsApp අල්ලගෙන ඉන්නේ නැතුව චුට්ටක් ඔයාලා එක්ස්පීරියන්ස් එකක් ගන්නත් එක්ක ඔයාගේ boyfriend එක එහෙම නැත්නම් ඔයාගේ girlfriend එක පොඩි මැසේජ් එකක් දාන්න Viber account එක උත් හදලා කියලා චූටි මතක් කිරීමකුත් කරන ගමන් SLM Tech නවතින්නයි හැම මගේ channel එක subscribe කරන්න කියලා බොහොම ආදරෙන් මතක් කරනවා. ඒ වගේම bell icon එකත් ඕල් කරන්න මතක ඇතුව. එතකොට මොකද මම දාන videos ඔයාලා ගාවට ගෙන්න ගන්න පුළුවන්. ඊළඟ video එකකින් හම්බෙමු. WhatsApp වල අලුත් වෙච්ච අලුත්ම වැඩ කැලි ටිකත් අරගෙන ඊළඟ video එකකින් මම එනවා. එතකන් ඔයගලන්ට ජය වේවා. පරිස්සමෙන් ඉන්න මගේ යාළුවෝ හැමෝම.